Welcome back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එක තමයි normal push up එක කරන්න බැරි එක්කෙනෙක්ට normal push up එකක් ගහන්න පුළුවන් වෙන්න කරන්න පුළුවන් එක්සර්සයිස් තුනක් තමයි අද කරන්න යන්නේ. ඉතින් normal step එකට යන්න කලින් අපි බලමු normal push up එක හරියට කොහොමද කරන්නේ කියලා. ඉතින් මේ විදියට අපේ ෂෝල්ඩර් එකට එහා පැත්තෙන් ටිකක් වෙන්න අත් දෙක තියාගෙන කකුල් දෙක මෙන්න මේ විදියට ලං කරලා අපේ බැක් එක කෙලින් තියාගෙන මෙන්න මේ විදියට මේ අපේ පපුව පොළවට ගෑවි නොගෑවි වෙන්න ගිහිල්ලා උඩට එනවා තියෙන්නේ. එහෙම තමයි නෝමල් පුෂ් අප් එකක් කරන්නේ. ඉතින් මේකෙදි අපි පුෂ් අප් එක කරනවා කියන්නේ හුස්ම ගන්න විදියත් හරි වැදගත්. ඉතින් දැන් බලමු අපි හුස්ම ගන්න කොහොමද කියලා පුෂ් අප් එකක් කරලා. ඉතින් මේ විදියට අර වගේම අත් දෙක ෂෝල්ඩර් වලට ටිකක් එහෙන් තියලා කොහෙටත් අපේ බැක් එක කෙලින් තියෙන්න ඕනේ. මෙන්න මේ වගේ අපි යටට යද්දි හුස්ම ගන්න ඕනේ, උඩට එද්දි හුස්ම පිට කරන්න ඕනේ. මෙන්න මේ වගේ. ඔන්න ඔය වගේ තමයි හැම පුෂ් අප් එකක් ගහද්දිම හුස්ම ගන්න තියෙන්නේ. එහෙනම් මේකේ අපි පුෂ් අප් එකක් ගහන්න තියෙන ස්ටෙප් තුන මොනවද කියලා බලන්න යන්න. ඉතින් අපි දැන් පළවෙනි එක්සර්සයිස් එක කරන්න මෙන්න මේ වගේ උසක් ඕන කරනවා. ඉතින් මේකෙදිත් අර වගේම තමයි ඒ ෂෝල්ඩර් වලින් ටිකක් එළියට පන්නලා අත් දෙක මේ විදියට ගිහින් කකුල් දෙක ලං කරලා ඔන්න ඔය වගේ ඒකෙන් ඔයාට උපරිම 25ක් නැත්තම් 30ක් වගේ පුළුවන් වෙනවා කරන්න. 30ක් පුළුවන් නම් ඊට වඩා කරන්න පුළුවන් වෙනකම් 50ක් වගේ වෙන්නම යන්න පුළුවන්. ඉතින් මේකෙදිත් අර හුස්ම ගන්න එක කිව්වා වගේ වැදගත් වෙනවා. ඉතින් මේකෙදි අපි යටට යද්දි හුස්ම අරගෙන මේ වගේ උඩට එද්දි තමයි හුස්ම පිට කරන්න ඕනේ. ඉතින් අපි දැන් බලන්න යන්නේ දෙවෙනි එක මොකද්ද කියලා. ඉතින් එහෙනම් දැන් බලන්න යන්නේ දෙවෙනි එක මොකද්ද කියලා. දෙවෙනි එක තමයි ඉතින් මෙන්න මේ විදිහට අර වගේම ෂෝල්ඩර් වලින් ටිකක් පන්නලා අත් දෙක තියාගෙන ඒ දනිස් දෙක බිම තියලා මෙන්න මේ විදිහට එන්නේ වගේ ඒ කෙනෙක් කිව්වා වගේ අර විදිහට හරියට හුස්ම අරගෙන හුස්ම ඒ කියන්නේ යටට යද්දි හුස්ම අරගෙන උඩට එද්දි හුස්ම පිට කරලා හැම එකේදීම එහෙම තමයි හුස්ම ගන්න ඕනේ. ඉතින් මේ වගේ මේකෙන් 25ක් නැත්තම් මේකේ නම් ලේසි. මේකේ එක්ක 30ක් නැත්තම් 30ක් 50ක් අතර ගහන්න පුළුවන් වෙනවා ඒකත් කරලා. ඉතින් මේක කරාට පස්සේ අපි තුන්වෙනි එකට ගිහිල්ලා බලමු. ඉතින් තුන්වෙනි එක තමයි නෝමල් පුෂ් අප් එක කරනවා වගේම අත් දෙක ෂෝල්ඩර් වලට ටිකක් එහායින් තියාගෙන අපි මේකෙදි කකුල් දෙක ඈත් කරගන්න ඕනේ. ඈත් කරාම පොඩ්ඩක් අපිට අත් දෙකට එන බර අඩු වෙනවා. ඊට පස්සේ අපිට පුෂ් අප් එක පොඩ්ඩක් ලේසි ගහන්න. මේ වගේ පුළුවන් තරම් ඈත් කරන් හරි ඔන්න ඔය වගේ ගහන්න පුළුවන් වෙන්න ඕනේ. අර දෙක කරලා ආවට පස්සේ කොහොමත් මේක පුළුවන් වෙන්න ඕනේ අනිවාර්යෙන්. ඉතින් ඕක තමයි තුන්වෙනි අන්තිම එක්සර්සයිස් එක විදියට තියෙන්නේ. මේකෙනුත් ඔයාලට 25ක් 20ක් එක්ක 20ක් 25ක් ගහන්න පුළුවන් නම් හොඳයි. ඊට පස්සේ අපි නෝමල් පුෂ් අප් එකකට එන්න තමයි දැන් යන්නේ. දැන් අර වගේ මං මුලින් කිව්වා වගේ නෝමල් අත් දෙක දෙපැත්තෙන් තියාගත්තා. මේකෙදි හරියට පුෂ් අප් එක ගහද්දි අත් දෙක ඔන්න එහෙම ඈත් වෙන්න බෑ. අපේ බැක් එක ගාවින් තමයි යන්නේ. මෙන්න මේ විදිහට. ඔන්න ඔය වගේ අත් දෙක තියාගෙන. අර වගේ බ්‍රීත් ඉන් බ්‍රීත් අවුට් හරියට කරලා අත් දෙක ගාවින් තමයි මේ විදියට ඔහොම පුෂ් අප් එක යන්නේ. එහෙමනම් ඔන්න ඔහොම තමයි හරියට පුෂ් අප් එකක් ගහන්නේ. ඔයාලා ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් මේ පුෂ් අප් 20ක් විතර කරලා බලමු. ඔන්න මේ විදියට අත් දෙක තියාගත්තා. ඒකේ ටොයිලට් කෙලින් තියෙන්න ඕනේ. ඔහොම යන්න බෑ. ඊට පස්සේ මෙන්න මේ විදියට. I don't ever slow up, no I don't take I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. ඔන්න ඔය වගේ පුෂ් අප් එක දිගට ගහන්න පුළුවන් වෙනකන් ඔයාලට අර එක්සර්සයිස් ටික කරලා පුරුදු වෙනකන්ම කරන්න තියෙන්නේ. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. අදට ගිහින් එන්න.